ලෝකේ අලුත්තම දර්ශනය ගැන හන ඔයාලා අද අයිබෝන් කෙල පිළිගන්න ිස් ප්‍රඩක්ෂන් අපි කියන තවත්වීඩියකට ඉරින් කස්ටමගයා කිව්වගම ගොඩක් අයට එන්නේ ලොකු කම්මැලි හැනීම එතකොඩම් මදක්කන්නේ අයෝ ඕන්න කනේතිය පැය ගානක් බලන්ඉන්න වෙනවානේද කියෙන ඉතින් මේදේ නැති කරගන්න ක්‍රමයක්ත්තමයි මං අධාරගෙන විතියෙන්නේ ඔයාලත් පාචරන්න SLD පියෝටව ඔයාලගේ චනල් පැකෙන්ජක චනලයක් ඇත් කරගන්න ඒගේ තමයි චැනල්ලයක් අයින් කරගන්න මේ ගොඩක් දේවල් විනාඩි පහකටත් අඩු කාලයකි ඔයාලා ගෙදර විඳන් කරගන්න හැටි අදම මේ විඩියගේ කතා කරන ඒගේ මේකට ඔයාල කිසිම අමතර ගාස්තුවක් අයවෙන්නවත් නෑ ඒ විතරක්මනවේ කම්මැලේදියට කස්ටමකයාකට පෝල් කල්ලා හැයගාන පෝර්ණ කනේතියාගෙන බලන් ඉන්න ඕන වෙන්නෙත් නෑ ඉතින් මේ වගේ ගොඩක් දේවල් ගැන මං අද මේ විඩියෝ කතා කරන්න වීඩියෝට කැමරම් ලයික් ඇත්දාන්න ියෝඩී පාච්චි කරන්න තවත්වලගේ යාලු ඉන්න ඕන එයාටත් මේ කර දැනගන්න විඩියගනි වැරම ෂා කරන්න මේ විියක්ගල වලග දහන්න පල්ල කමෙන්ට අත්දාන්න ඒකනයි සෙල්ඩි පියෝඩියගන්න තවත්දවල් දැනගන්න ඕන අනිවාරය ඒකරත් අපි කතාකරු පල්ල කමසක්ෂන් එක ඒගේ මදගත්ය අති ්‍රස්මාගන ීඩිය අරගෙනන්න තවත් කදානකර අපි යම වීඩියකට මේ විඩියක තියන්නේ එසල්ටි පියෝඩී චැනල්ල ඇට් කරගන්න සහ චැනල්ල අයින් කරගන්න විතව් කස්ටමකයා මුලින්ම ටීවේ කොන් කරුග ඔයාලටම මේ විදිර තමයි ඉන්ටපේස බලාගන්න ලබෙන්නේ ඉතින් ඔයාලගේ ටීවේගේ මේ විදිට ඇවිත් නැත්තං ඉන්ටපේසක එම නැත්තං මෙන මේ විදිට නන් තියෙන්නේ ඔයාලට පුළුවන් මේ රිමෝට් එක මෙන මෙනු කියන බට්න එක ඔබන්න ඉටවස්ස වාට බලාගන්න පුළුව අරවිදි ඉන්ටපේසක් මේ විදියට දකුණු පැත්තේ සයිප් කලා අපේ ස්ක්‍රීන් එකටෙනවා ඉතින් එතනින් ඔයාලා මෙම දකුණු පැත්තට ඇත්ති ඔයාලට බලාගන්න පුළුවන් මෙතන සෙල් කයා කියල ගත්තින එතිනින් ඔයාලම චැනල්ස් කියනකට යන්න චනස් කියනකට ගිල් ඕකේ කරට පස්සේ තප ප්‍රගානක් මේ දිට පොඩි ලෝඩ් බීමක් කලා ඉටසම දිට පෙස්සට අපි වැටෙනවා ඉන් මෙතන තියෙන චැනල් තියෙන පජ සිිස්ට්‍රි තියෙනවා කරටන්ටමක් තින ස්ෝඩල් තියෙනවා ඉතින් මෙතනත්වා මෙන මේ චැනල් කියනකට යන්න ඉතින් ඩිගට පස්ස වාලා දැනට සබස්ක්‍රයි් කල එහම නැත්තං මේකට ඇට් කරගෙන හෝ මිලදීරගෙන නැති චනල්ස්ටි බලාගන්න පුළුව ඉතින් මෙතනින් වාලා මේ විදියට ොඩක් කියල්ලා ඔයාල්ට කැමති චැනල්ල එක තෝරගන්න ඉම මේ දිර පොඩ්ඩක් චනස්ටිකාල පෙන්න්න මෙතන් නිවම් මෙන මේ TLC කියෙන චැනල්ල එක තෝරගන්න මොකද ඒක මුද ඇන්ටමත් සබස්ක්‍රයිබ් කල හෙමනතම් මිලදි අරගෙන නෑ ඉති වාල කැමති චැනල්ල එක තෝරගෙන මේ දිට ඕකේ කියෙන කලික්රම මේ විදි ඉන්ටපේසක් පිෙනවා පොඩි පොක් ස්ක්‍රින්නේ හුත්තක එතන උඩිම්වාල්ට මේ චනල්ල එක ප්‍රයිස් එක බලාගන්න පුලා ඒක මේටින් පර්ජස් පින්න එකක් කියල්ල දි අපේ ඉතින් ඕනම පියෝටක පර්ජස් පින්න එක වෙන්න එක ඉලක්කම් හයක් මෙතින් දවාලා ඒ එක ඉලක්කම් හය මෙතෙන්ට ඇඩ් කරගන්න ඕන ඉටවස යාලා මේ කන්ෆෝම් එමනත ඕක කියන කලික් කරන්න ඉටවස තප්‍රගානකින් මෙන මේ වගේ තවත් පෝ පිස් පින්නයක් එෙනවා මෙතින් දයාලා හල් තියෙන්නේ මේකෙන් පස්සේ ඔයාලා ඔයාලා බයිකරපු චැනල්ලකට වැටෙනවාද හෙම නැත්තං ඔයාලම සෙල්කයාගේ දිගටම ඉන්නවාද කියන එක ඉතින් මෙතැන්දි ඔයාලට තවත් චැනල් බයිකරගන්න ඕන්නන් මේක බැක්කල්ලා සෙල්කයාගේ දිගටම ඉන්න පුළුව එම නැත්තං ඔයාලද බයිකරපු චැනල්ල එක බලන්න ඕන්න ඔයාලා කම්ෆෝර්ම එම නැත ඕකේ කියන එක මෙතින් කලික් කරන්න ඉට පස මේ විදියට තප්‍රගානක පොඩි ප්‍රදෙස්සයකින් පසේ ඔයාලා ඔයාලගේ චැනල්ල එක එමනත් ඔයාලා බයිකරපු චැනල්ලෙකට වැටනොපිට බලාගන්න පුළුව ඉල්ලට මේ තියන්නේ ඔයාලා බයිකරපු චැනල්ල එක ඉතින් මේකත් ඉට පස ඔයාලගේ සාමාන්‍ය චැනල් ලිස්ට එකට මැඩ්ඩෙනවා ඔයාලගේ පියෝඩවගේ මෙතෙක්කල් ඔයාල බලපු සාමාන්‍ය චැනල්ලයක් දිට අට මේකත් ස්ට්‍රීම් කරන්න හැකියාව තියෙනවා ඉතින් ඉල්ලකට තමයි ඔයාලා මෙම බයිකරපු චැනල්ලයක් එමන්නත්තං ඔයාලා කලින් බයිකරපුයක් වෙන්න පුළුවන් දැන් බයිකරලා අපි ඕන චැනල්ල එක ඇවිල්ල නැත්තං ඒමන්නත්තං ඔයාලා දැන්ට බයිකරලා තියෙන චැනල්ලයක් අපිට වැඩක් නැත්ත ඉතින් ඒක අයිංකරගන්න දී තම ඉලකටම කියල් දෙන්නේ දැන්ම ඉන්න කලින්ම බයිකරගත්තු TLC කියෙන චැනල්ලගේ ඉනි ම මේ අයිංකරගන්න විදිිය කියල් දෙන්න ඉතින් ඒකට කලින් විදිටම වාලා ඔයාලගේ රිමෝට්ගේ මෙනු බටන කලික් කල්ලා මෙතනින් ඔයාලක මෙනුව එකට යන්න ඒදිට මෙනුවකට ගියාට පස්සේ කලින් විදිටම වාලා මේට දකුණු පැත්තර සයිප් කල්ලා ඔයාලගේ සෙල් කයා කියන එකට යන්න මංඒක ඕකේ කරන්න මේට තප ප්‍රගානක් ප්‍රසලා අයත් අපිට අපේ සෙල් කයා කියන එක ලැබෙනවා ඉතින් මෙදෙන්ඩවාලා කලින් අපිගේ චැනල්සකට දැන් අපි යන්නේ අපි බයිකරපු චැනල්ල එක ඉවත් කරගන්නට අපිට වැඩගන්න චැනල්ලයක් අයිංකරගන්න එතෙන්දවාල යන්න මෙන මේ කරන්ට එන්ටයිල් මන්ස් කියකට මෙතැදිත්වාලට පින්න එක කිල්ලනවා මෙතන පින්න එක වෙන්න එක ඉලක්කම් හතරක් කලින් පින්නවාල මතකඇති අපි එක ඉලක්කම් හයක්තමයි භාවිතා කරේ ඉන් මෙතන පින්න එක වෙන්න එක ඉලක්කම් හතරක් ම මෙතැදි එක ඉලක්කම් හතරක් යොදා ගන්න
ඊට පස්සේ ඔයාලා කන්ෆර්ම් කරන්න මේක. ඊට පස්සේ තප්පර ගන්න පොඩි පොසේකින් පස්සේ මෙන්න මේ විදිහට අපිට channels කියලා එකක් එනවා. ඒ වගේම SVOD කියලා එකක් එනවා. ඉතින් මෙතෙන්දි ඔයාලා buy කරලා තියෙන SVOD එකක් නම් ඔයාලට බලන් SVOD එක කිල්ල. දැනට අපි buy කරලා තියෙන channel එක නිසා මම මේ channels කියන එකට යනවා. ඉතින් එතෙන්දි ඔයාලට මේ විදිහට අපි දැනට buy කරලා තියෙන channel list එක බලා ගන්න පුළුවන්. ඉතින් මගේ මෙතෙන් තියෙන POD සිල්ලා පැකේජ් එක සහ මම දැනට කලින් අපි buy කරපු TLC කියන channel එක. ඉතින් මම මෙතෙන්දි මේ TLC කියන channel එක අයින් කරලා ඔයාලට පෙන්නන්න. මේක යටින් ඔයාලට පේනවා ඇති press okay to unsubscribe කියලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතෙන්දි okay කියන එක click කරන්න. එතෙන්දිත් ඔයාලට මෙන්න මේ විදිහට pin එකක් එනවා. ඉතින් මෙතනත් pin එක වෙන්නේ 1 ඉලක්කම්ම තමයි. මම මෙතෙන්දිත් 1 ඉලක්කම් යොදා ගන්නවා. ඊට පස්සේ ඔයාලා confirm කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට තප්පර ගානක් පොඩි ප්‍රශ්නයක් ගිහලා අපේ channel list එක refresh වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි දැනට එහෙම නැත්නම් අපි කලින් buy කරපු හෝ ඔයාලා කලින් buy කරලා තියෙන ඔයාලට තේරුමක් නැති එහෙම නැත්නම් වැඩක් නැහැ කියලා හිතන channels මෙතෙන්දී අයින් වෙලා යනවා. ඉතින් කියන්න ඕන මෙතෙන්දී ඔයාලට POD එහෙම නැත්නම් SLT සමාගම් විසින් දෙන මේ package එක එහෙම නැත්නම් සිල් package එක වෙන්න පුළුවන් ඔයාලට නැත්නම් gold package එක වෙන්න පුළුවන්. මේ package එකේ තියෙන channel කිසිම දෙයක් අපිට අයින් කරන්න පුළුවන් හැකියාවක් නැහැ. මෙතෙන්දී අපිට අයින් කරන්න පුළුවන් හැකියාවක් ලැබෙන්නේ අපි විසින් external buy කරපු channel විතරයි. ඉතින් ඔයාලට POD එකෙන් තියෙන channel package එකත් එක්ක තවත් අපිට ඕන channels add කරගන්න සහ වගේම අපිට ඕන නැති channels අයින් කරගන්න ඉතිය තමයි මෙතෙන්දි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති කලින් මම බලපු channel එක එහෙම නැත්නම් අපි subscribe කරලා බලපු channel එක දැන් unsubscribe වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට channel එක පෙන්වන්නේ නැහැ. ඉතින් මෙතෙන්දි කියන්නේ මේ channel එක අයින් වෙලා කියන එක. කොහොම වුණත් ඔයාලා මේ channel එක buy කරපු අවස්ථාවේදීම මේකේ price එක මේකේ මිල ඔයාලගේ bill එකට add වෙනවා. ඉතින් ඔයාලා මේ channel එක subscribe කරලා තප්පරයක් ඇතුළත ආයි අයින් කරත් මේක යන්න ඕන monthly payment එක අනිවාර්යයෙන්ම ඔයාලගේ bill එකට add වෙනවා. ඉතින් මම කියන්නේ ඔයාලා channel එක buy කරලා බලනවනම් ඒක මාසයක් බලලා ඒ මාසෙන් පස්සේ channel එක අයින් කරා නම් තමයි හොඳ. මොකද ඔයාලා තප්පර එක කාලයක් වුණත් මේ channel එක buy කරා නම් අනිවාර්යෙන් ඒකේ monthly payment එක ඔයාලගේ bill එකට add වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි customer care එකට කතා ගන්න නැතුව අපේ SLT BOD එකට ගෙදරදීම අපි ඕන channels add කරගන්න නිසා ඕන channel අයින් කරලා දාන්නේ. ඉතින් වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න, ඔයාලගේ අදහස් පල්ලෙහායි comment කරන්න. තවත් මම subscribe කරලා නැත්නම් පල්ලෙහායි රතුපාට subscribe button එක click කරලා subscribe කරන්න, bell icon එක click කරලා තියාගත්තොත් ඉස්සරහට මම ගෙන වීඩියෝ වලට ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ යන තාක්ෂණික වීඩියෝ එකකින් අපි ආයෙත් හමු. එතකම් ඔයාලට සුබ දවසක්. Oh, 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 oh